Hello guys, කොහොමද ඔයාලට? ඉතින් ඔයාලා දන්නවා ලංකාවට මේ දවස්වල බලපාලා තියෙන ගංවතුර තත්ත්වෙත් එක්ක අපේ ජනතාව ගොඩක් අසරණ තත්ත්වයට පත් වෙලා ඉන්නවා. ගොඩක් අයට තමන්ගේ ගෙවල් දොරවල් නැති වෙලා තියෙනවා. ඒ වගේම තමන්ගේ ආදරණීයන් නැති වෙලා තියෙනවා. තමන් ගොඩනගාගත්ත ව්‍යාපාර විනාශ වෙලා ගිහිල්ලා තියෙනවා. ඇත්තටම රටක් විදිහට අපි ගොඩක් පීඩාවට පත් වෙලා ඉන්න අවස්ථාවක් මේක. මේ විදිහට අපේ ජනතාව අසරණ වෙලා ඉන්න වෙලාවක ලෝකෙ ප්‍රමුඛ පෙළේ ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකක් වෙන Binance එක අපේ සහායට ඇවිල්ලා තියෙනවා. මෙතෙන්දි Binance exchange එකෙන් අපේ අසරණ ජනතාවට ඩොලර් ලක්ෂ දෙකක මුදලක් පරිත්‍යාග කරන්න තීරණය කරලා තියෙනවා. Binance South Asian XP2 මෙයාලා මේ විදිහට මේක නිවේදනය කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ ඩොනේෂන් එක ලංකාවට ලබා ගන්න ගොඩක් මහන්සි වෙලා වැඩ කරපු කෙනෙක් ඉන්නවා. ඒ තමයි Binance South Asian Marketing Team එකේ දිලිප් පිෂාර අයියා. ඉතින් මේ අයියා හින්දා තමයි ලංකාවට මේ වගේ ඩොනේෂන් එකක් Binance එකෙන් ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. මම මේ වීඩියෝ එක අවස්ථාවක් කරගන්නවා ඒ අයට ස්තුති කරන්න. මොකද අපේම ජනතාව මේ වගේ අසරණ වෙලා ඉන්න වෙලාවක මේ වගේ දෙයක් කරන්න ඉදිරිපත් වෙච්ච එකට. ඒ වගේම මම මේ වීඩියෝ එක අවස්ථාවක් කරගන්නවා Binance Exchange එකට ස්තුතිවන්ත වෙන්න. මොකද අපේ ජනතාව මේ විදිහට අසරණ වෙලා ඉන්න වෙලාවක අපේ ජනතාවගේ සහායට ආවට. ඇත්තටම කිව්වොත් guys රටක් විදිහට අපි ගොඩක් පීඩාවට පත් වෙලා ඉන්න අවස්ථාවක් මේක. නමුත් මට ඔයාලගෙන් ඉල්ලන්න තියෙන්නේ මේ වගේ අවස්ථාවල සැලෙන්න එපා. අපි මේ වගේ අභියෝග වලට කලින් මුහුණ දීලා නැගිටපු රටක්. ඉතින් අපි ඒ විදිහට ආයෙත් නැගිටිමු. මේ වෙලාවේදී guys අපි හැමෝම එකතු වෙමු. හැමෝම එකතු වෙලා අපිට පුළුවන් විදිහට මේ රට නැවත ගොඩනගන්න හැමෝටම සහායක් වෙමු.